හරි දැන් අපි කතා කරන්න යන්නේ Visual Basic වල control වල controls තියෙනවා ඒ control වල text box භාවිතා කරන program එකක් text box එකක් කියන්නේ user ගෙන් මොනවා හරි මේ දේවල් ටිකක් program එක ඇතුළට ගන්න තමයි text box එකක් අවශ්‍ය වෙන්නේ ඒ කියන්නේ user feed කරන්න ඕනි දේවල් තියෙනවානේ දැන් උදාහරණයක් විදිහට සංඛ්‍යා දෙකක් දුන්නාම මේක එකතු කරලා ගන්න නම් ඒ result එක පෙන්වන්න නම් ඒ numbers දෙක user ට feed කරන්න දෙන්න ඕනේ. එතකොට user ඇතුල් කරන්න නම් text box එකක් අනිවාර්යෙන් අපේ program එකේ තියෙන්න ඕනේ. type කරන්න නම් තියෙන්න ඕනේ. ඒ කියන්නේ cursor එක ඇතුල් මේ තියෙන box එකකට අපි කියනවා මොකද්ද? text box එකක් කියලා. හරි. මෙන්න මේ program එක අපි design කරන්න යන්නේ addition calculator කියන එක. මේකේ එතකොට form එකක් තියෙනවා. මේක මොකද්ද? text box එකක්. මේකත් text box එකක්. result එක ගන්න අපිට label එකක් ගන්න පුළුවන්. මේවා පෙන්නන්නත් label ගන්න පුළුවන්. එතකොට මේකේ තියෙනවා form එකයි, text box දෙකයි, label තියෙනවා 1යි, 2යි, 3යි. මේක මොකද්ද? button එකක්. හරි. මේ interface එක design කරලා අපි බලමු කොහොමද coding කරන්නේ කියලා. හරි. අපි Visual Basic වල අලුත් project එකක් ගන්නවා. new project ගිහිල්ලා මම ගන්නවා Windows Form application කියන එක. හරි. මම අර අන්තිමට හදපු විදියට මගේ interface එක දැන් තියෙනවා. හරි. අවශ්‍ය නම් විතරක් ඔයාලට පුළුවන් රීසෙට් කරලා ගන්න. නමුත් මම නිතර වැඩ කරන්නේ මෙහෙමනම් මේ විදියට දැන් මම හදපු විදියට තමයි interface එක තියෙන්නේ. හරි. දැන් අපිට ඕනේ විදියට මේ addition calculator එකක් නේ අපි හදන්නේ. එකතු කරන්න සංඛ්‍යා දෙකක් දුන්නාම එකතු කරලා result එක පෙන්වන්න තමයි හදන්නේ. එතකොට අපිට අවශ්‍ය වෙනවා මේකට මොනවද text box දෙකක් අවශ්‍යයි label 3ක් අවශ්‍යයි. මම label 3 double click කරලා ගන්නවා 1යි 2යි 3යි. label 3 අවශ්‍ය තැන් වල තියෙනවා result එක පෙන්වන්න 1යි. මෙතන සමාන ලකුණට මේක එකතු කරන එක. හරි. ඊට පස්සේ තව ඕනි වෙනවා මට text box දෙකක්. එහෙනම් අපි text box දෙකකුත් ගමු මේකේ. text box දෙකක් ගත්තා මම. හරි. අපිට ඕනි විදිහට පස්සේ හදන්න පුළුවන්. ඊට පස්සේ මොනවද තියෙන්නේ? බටන් එකක් තියෙනවා. මෙන්න මේ calculate කියන බටන් එක. හරි. ඒකත් ගමු අපි. මෙන්න calculate කියන බටන් එකත් අරගෙන තියෙනවා. හරි. දැන් මේකේ අපි control ටික අරගෙන ඉවරයි. දැන් අපිට තියෙන්නේ මේ property window එක වෙනස් කරන්න අපිට අවශ්‍ය විදිහට. property window එක window එක පාවිච්චි කරලා මේ control වලට අදාළ වත්කම් ටික වෙනස් කරන්න ඕනි. හරි. අපි බලමු එකවරම මම මේ ටිකේ font කියන property එක වෙනස් කරනවා. font size එක ටිකක් වැඩි කරනවා. 12ක් දාන්නම්. හරි 12ක් දැම්මා. font කියන property එක හැම එකකටම control එකකටම. හරි. දැන් ඔයාලට පුළුවන් මේ ටිකේ control ටික වෙනස් කරගන්න. එකක් තමයි form කියන එක. එහෙනම් form එකට අපි නම දෙමු frm add කියලා. frm add cal කියලා දාමු. add cal. හරි. ඊට පස්සේ මේක මොකද්ද? number 1 නේ first කියලා ගමු අපි. එහෙනම් මොකද්ද? text box එකකට දාන prefix එක තමයි txt first කියලා දාන්නේ. මේක මොකද්ද? label එක plus එක නේ. හරි. එහෙනම් ඔන්න මම දානවා ඒකට lbl අපි add කියලා ගමු. lbl add එක එකතු කිරීම. ඊට පස්සේ මේක මොකද්ද? txt second. txt second. මේක මොකද්ද? lbl equal නේ නේද? හරි මං eq කියලා දානවා. මේක result එක පෙන්නන එක lbl res කියලා දානවා. result කියන එක res. මේක මොකද්ද? btn button එකක් නම් මම දාන prefix එක තමයි btn cal. calculate කියලානේ තියෙන්නේ. මං කෙටියෙන් දාන්නම් btn cal කියලා. හරි දැන් මං name property ටික ඔක්කොගෙම වෙනස් කරා. හරි ඊට පස්සේ මම වෙනස් කරනවා text property ටික.
හරි ඉස්සෙල්ලම ෆෝම් එකේ ඉඳලා ගමු ටෙක්ස්ට් එකට. මේකට වැටෙන්න ඕනේ මොකද්ද? addition calculator. හරි addition calculator කියලා දැම්මා. මේකේ මොකද්ද වැටෙන්න ඕනේ? නෑ ඒකේ මොකුත් නෑ අපි ටයිප් කරන එකනේ. මේකට මොකක්ද දෙන්න ඕනේ? මොකක්ද තිබ්බේ? ප්ලස් එක නේ. ප්ලස් මාක් එක. හරි මේකට equal. හරි එහෙනම් මම equal එක දානවා. ප්ලස් එකයි equal එකයි මේක result එකනේ. ඒක අපි calculate එකකින් එන්න දැනට ඒකට අපි දාමු answer කියලා දාලා තියෙනවා. හරි answer එක එන්නේ මෙතෙන්ද තමයි. බටන් එකේ නම මොකද්ද එන්න ඕනේ? බටන් එකේ නම මොකක්ද තිබ්බේ? calculate කියන එක. හරි එහෙනම් අපි මේකෙත් දාමු text එක calculate කියලා. හරි ඔන්න මම ඉන්ටර්ෆේස් එක හදලා ඉවරයි. දැන් ඔයාලට ඕනි නම් මේවා දැන් තියාගන්න ඉස්සෙල්ලා වගේ ලොකු ඉඩක් ඕනි නෑ නේද? ඕනි තැන් වලින් ප්ලේස් කරලා තියාගන්න පුළුවන්. හරි ආන්සර් කියන එකේ මම මේ බෑක් කලර් එක පොඩ්ඩක් වෙනස් කරනවා. රිසල්ට් එක ගන්න එක බෑක් කලර් එකට ගිහිල්ලා හරි ඔන්න මම yellow කලර් එක දුන්නා. දැන් අපිට තියෙන්නේ මොකද්ද? කෝඩින් වින්ඩෝ එකට ගිහිල්ලා මේකට අදාළ කෝඩින් ටික කරන්න. හරි මේකට අදාළ කෝඩින් ටික කරන්න තමයි දැන් තියෙන්නේ. එතකොට කෝඩින් වින්ඩෝ එකට යන්න පුළුවන් මේ කැල්කියුලේට් එකකින් අපිට වෙන්න ඕනේ නේද? දැන් අපිට පුළුවන් එක දෙයක් තමයි කෙලින්ම ටෙක්ස්ට් ටික අරගෙන ඒක එකතු කරලා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපිට පුළුවන් variables කියන ඒවා මේකට පාවිච්චි කරන්න. variables කියන්නේ මොනවද? program එක තුලදී program එක run වෙනකොට යම් යම් දේවල් తాවකාලිකව ගබඩා කරලා තියාගන්න හදාගන්න memory location. හරි. දැන් උදාහරණයක් විදිහට මේ answer එක හොයලා පෙන්නනකම් මේකේ ගබඩා කරලා first number එක දාන්න පුළුවන් variable එක. second number එක දාන්න පුළුවන් variable එක. හරි. දාලා ඒ දෙක calculate කරලා answer එක ගන්න පුළුවන්. එතකොට answer එකත් ඕන නම් අපිට දාලා තියාගන්න පුළුවන් මොකක් හරි variable එකක් ඇතුලේ. එතකොට අපි දන්නවා VB වල අනිත් programming වල language වල වගේම data types තියෙනවා. හරි. එතකොට සංඛ්‍යාත්මක දැන් මෙතන ගොඩක් කලකට ගන්න වෙන්නේ සංඛ්‍යාත්මක දේවල් නේ අතුල් කරන්නේ. හරි. පූර්ණ සංඛ්‍යාවන් නම් අපිට ගන්න පුළුවන් integer. හරි. එතකොට integer long integer වගේ තියෙනවා. ඊට පස්සේ දශම ස්ථාන සහිත සංඛ්‍යාවන් නම් single හරි double හරි ගන්න පුළුවන්. හරි. හරි. දැන් අපි ගමු මේකට මේ පූර්ණ හරි සිංගල් එකක් ගමුකෝ. ඒ කියන්නේ දශම ස්ථාන සහිත සංඛ්‍යාත් අතුල් කරන්න පුළුවන්. හරි. මොකක්ද එහෙනම් කරන්න ඕනේ මම මේ ප්ලස් එකයි equal sign එකේ font එක තව ටිකක් වැඩි කරනවා. ටිකක් වැඩිපුර ලොකුවට පේන්න ඕනේ නිසා. හරි font එකට ගිහිල්ලා 20ක් වගේ දෙන්න. හරි. ඔයාලට ඕනනම් මේ ටික සිලෙක්ට් කරලා arrow keys වලින් ඕනි තැනකට place කරන්න පුළුවන්. හරි එකවර ගෙනියන්න. හරි දැන් අපි කෝඩින් කරන්න බලමු. කෝඩින් කරන්න එහෙනම් මම මේකේ ඩබල් ක්ලික් කරලා යනවා. calculate කියන බටන් එකේ ඩබල් ක්ලික් කරලා යනවා. හරි මේක ක්ලික් කරපුවම මට ඕන නම් variable මේක ඇතුළට විතරක් private sub මේ sub routine එකට විතරක් ඕනි විදිහට variables මෙතන හදන්නත් පුළුවන්. හරි variables හදන command එක තමයි මොකද්ද? dim එකේ නේද? dim. මොන අපිට ඕනි මොනවාද variables? first number එකට මම fn කියලා ගන්නවා. second number එකට sn ගන්නවා. හරි. answer එකට ans කියලා දානවා. as මොකද්ද? single නේ. අපි ගමු කිව්වේ single නේ. ඔන්න variable තුනක් හැදුවා. මොනවද? first number එකයි ඊළඟට second number එකයි answer එකයි single විදියට. හරි. හරි. ඔයාලට ඕනි නම් මේ variables ටික වෙන තැනකට පාවිච්චි කරන්නත් පුළුවන්. හරි. ඒ කියන්නේ මේ වෙන තැනකට පාවිච්චි කරන්න ඕනි නම් අපි ඒක හදනවා පොදුවේ කොහෙද හදන්නේ? මේ public class ඇතුලේ හදන්නත් පුළුවන්. දැන් මොකද වෙන්නේ? අපි එතන හැදුවා කියලා හිතන්නකෝ. මෙතන හදනවා මොකද්ද? dim එකෙන් first number එකයි second number එකයි answer එකයි single විදියට. එතකොට මේක ඇතුලේ හැදුවොත් වෙන්නේ මොකද්ද? මේකට විතරයි බලන්න. හැබැයි වෙන sub routine වලත් ගන්න පුළුවන් අපි කොහේ හැදුවද?
තව සබ් රූටින් තියෙනවා කියලා හිතන්න මේකේ. හරි private sub end sub ඇතුලේ පාවිච්චි කරන්න පුළුවන් කොහේ හැදුවද මේ public class එක ඇතුලේ හැදුවොත්. ඒතර මේ variable එකට scope එකක් තියෙනවා. හරි. පොඩි program කොටසක් ඇතුලේ විතරක් වළංගු නම් අපි හදන්නේ කොහෙද? මේ private sub end sub ඇතුලේ. හැබැයි පොදුවේ හදනවා නම් අපි හදනවා මොකෙන්ද? කොහෙද? public class එක ඇතුලේ හදන්න පුළුවන්. දැන් public class ඇදුවොත් btn cal කියන එකේ ක්ලික් කරන්නත් පුළුවන්. ඊළඟට අපි තුමු btn එකේ තවත් එකක් තියෙනවා කියලා බටන් එකක්. ඒකට පාවිච්චි කරන්නත් පුළුවන් මේ විදිහට ගත්තොත්. හරි. දැන් අපි බලමු හදලා තියෙනවා variables ටිකක්. හදපු variables වලට assign කරන්න ඕනි අගයන් ටිකක්. හරි. අපි දාමු fn කියන එක සමානයි මොකද්ද? අපි අර පළවෙනියටම දාන්න හදාගත්ත txt first කියලා එකක් නේ. txt first dot text කියලා එකක් හැදුවා. හරි. ඔන්න ඒ property එක add කරනවා මොකටද? fn එකට. හරි. ඊළඟට sn කියලා එකක් හැදුවා. ඒකට දාගන්නවා txt second. දැන් name property එක වෙනස් කරපු නිසා තමයි අපි මේක අඳුනගන්නේ මේක second කියලා. නැත්තම් text 1 text 2 කියලා තිබ්බොත් අපිට අඳුන ගන්න පුළුවන්ද? අඳුන ගන්න බෑ. ඒ නිසා ඔන්න මම second කියන එකක් දැම්මා. second dot text property එක තමයි මේකට add වෙන්න ඕනේ. ඊළඟට ඔන්න මම ලියනවා ans answer එක පෙන්වන්න හැදුවා එකක් ans කියලා. ඒක සමානයි fn plus sn. හරි. fn plus sn. දැන් මේ වෙනකොට හොයලා විතරයි තියෙන්නේ. variable දෙකකට assign කරා text box වල තියෙන අගයන් answer කියන එකට දාගත්තා මොකද්ද? fn එකයි sn එකයි දැන්. හරි. හැබැයි මේ හොයාගත්තු එක output කරන්න නම් අපි කියන්න ඕනේ මෙන්න මේ label එකේ නම මොකද්ද? lbs res කියන එකේ text property එක විදිහට පෙන්නන්න කියනවා මේ හදාගත්තු variable එකේ තියෙන දේ. හරි. එහෙනම් අපි ලියනවා මොකද්ද? res සමානයි txt නෑ lbl නේද? label එකනේ අපි හදුවේ. lbl res කියන එක ඒකේ text property එක සමාන වෙනවා මොකටද? answer කියන variable එකේ result. හරි. අපි run කරලා බලමු මේ program එක කොහොමද run වෙන්නේ කියලා. කොහොමද run කරන්නේ? start debugging එකට යනවා. හරි. දැන් මගේ application එක ඇවිල්ලා තියෙනවා. මම මෙතෙන් නම් එකක් දෙනවා 40යි 60යි. දැන් calculate button එක click කරපුවාම 100 ආවා. හැබැයි මේ සමහර ඒ වගේ දැන් මේ කලින් වාලා පාවිච්චි කරපු VB වල හරි දැන් මේ VB එක ටිකක් ඇඩ්වාන්ස් නේ. ඇඩ්වාන්ස් නිසා මේ numerical value එක මේ text එකට දැම්මට එයාම හරව ගන්නවා. හැබැයි එහෙම නැති VB වල version උත් තියෙනවා. ඒ version එකදී නම් ඔයාලා අනිවාර්යෙන් කරන්න ඕනි මොකද්ද? මේකට val කියන value කරන්න ඕනි. value කරලා දාන්න ඕනි. value කරලා දාලා හරි val මේකත් value කරන්න ඕනි. එහෙම නැති වුණොත් අරක accept කරන්නේ නැති වෙන්න පුළුවන්. හරි. හැබැයි දැනගන්න දැන් අලුත් version වලදී දාගත්තට පරණ තිබ්බ version වලදී value වෙන්නේ නැහැ ඉබේ. දැන් මේ මෙතෙන්දි මම මේකේ දුන්නා. බලන්න මම zoom කරන්නම් coding ටික. හරි. මොනවද කරේ අපි? dim කියලා variables තුනක් හැදුවා. fn, sn, answer මොනවටද data type එක? single කියලා. first num එකට දාගත්තා මොකද්ද? හරි. මේ value කියන එක මේ version එකේ නම් අත්‍යවශ්‍ය නැහැ. හරි. අත්‍යවශ්‍ය නැහැ. ඒ නිසා අවශ්‍ය නම් විතරක් පරණ version වලදී ඒක දාගන්න පුළුවන්. හරි. අන්න දැන් මම මේ program එකේ නම් මම මොකක්ද fn කියන එකට දාගත්තා මේ text box එකේ තියෙන text property. හරි. ඊළඟට sn කියන එකට දාගත්තා txt second කියන එකේ text එක. answer එක හොයනවා fn එක. දැන් fn කියන්නේ මොකද්ද? මෙන්න මේකේ තිබ්බ number එක. අපි user ඇතුල් කරපු number එක. sn කියන්නේ second text එකට දාපු number එක. ඒතකොට answer එක හොයාගෙන දාලා තියාගන්නවා කොහෙද answer කියන variable එකේ. මේ ඔක්කොම මොනවද? single type. ඊළඟට ඒ answer එක දැන් තියෙනවනේ මෙතන. ඒක පෙන්වන්න ඕනි තැන තමයි lbl res කියන එකේ text property එක විදිහට ඔන්න answer එක පෙන්වනවා. මෙතන මේ දෙකේදී කරලා තියෙන්නේ assign කරලා තියෙනවා
මේකෙදි කරේ control එක ඇතුලේ පෙන්නනවා මේ assign කරගත්තු variable එකේ තියෙන. හරිද? හරි. ඔන්න coding එක ඕක අපි run කරලා බලමු. හරි. දැන් දශම ස්ථාන සහිත සංඛ්‍යාවක් දාන්න පුළුවන් ගැටලුවක් නැහැ අයියේ. සිංගල් වලට අපි මේක හැදුව නිසා. හරි. එතකොට මේක ඔන්න මම ප්‍රෝග්‍රෑම් එක ස්ටොප් කරනවා. ඔයගොල්ලන්ට සේව් කරන්න පුළුවන් ෆයිල් save all කියලා දීලා මේ ඇප්ලිකේෂන් එකම මම සේව් කරනවා addition calculator කියලා.